ඊශ්‍රායල් හොටෙල් රැකියා සහ ආපන ශාලා රැකියා මේ වෙද්දි ලැබී තිබෙනවා. රෙජිස්ට්‍රේෂන් වෙන්න කරන්න තියෙන්නේ SLBFE website එකට ගිහිල්ලා ඉක්මනින්ම අයදුම් කරන්න. මේ පාර ලැබිලා තියෙනවා ආපන ශාලා සහ හොටෙල් රැකියා. මේ පාර කෝට් එක සීමිත කෝට් එකක් නිසා ඉක්මනින්ම අයදුම් කරන්න. අයදුම් කරන එක පරක්කු වුණොත් ඔයගොල්ලන්ට අයදුම් කරගන්න බැරි වෙයි. සමහරක් විට පැය දෙකෙන් තුනෙන් ඇප් එක ක්ලෝස් වෙන්න පුළුවන්. ඒක නිසා හොටෙල් රැකියා වලට යන ලොකු පිරිසක් බලාගෙන ඉන්නවා. ඒක නිසා ඉක්මනින්ම අයදුම් කරන්න කියලා අපි ඔයගොල්ලන්ට කියනවා. හේතුව අපි කලින්ම ඔයගොල්ලන්ට Facebook එකේ සහ TikTok එකේ YouTube channel අපේ අපි කිව්ව හොටෙල් රැකියා ලැබෙනවා. කෝසස් කරගන්න, ස්කිල් නැති අය කෝසස් අනිවාර්යෙන් කරලා තියාගන්න, ස්කිල් අය තව ටිකක් ස්කිල් එක වැඩි දියුණු කරගන්න කියන දේ අප්ඩේට් එක අපි කලින්ම දුන්නා හොටෙල් රැකියා ලැබෙනවා කියලා. ඔන්න රැකියා ලැබිච්ච ගමන් අපි ඔයගොල්ලන්ට පණිවිඩය කිව්වා. ඔයගොල්ලන් ඉක්මනින්ම රෙජිස්ට්‍රේෂන් වෙන්න කියන දේ අපි විශේෂයෙන්ම කියනවා. හේතුව මේ පාර කෝට් එක සීමිත කෝට් එකක්. ඒක නිසා අයදුම් කරන එක පරක්කු කරන්න එපා. ඉක්මනින්ම අයදුම් කරන්න. අපි මේ වීඩියෝ එක කරන්නේ ඉතාමත් කාර්යබහුල අවස්ථාවක ඔයගොල්ලන්ට මේ පණිවිඩය දෙන්න ඕන හින්දා ඉක්මනින්ම. ඒක නිසා අපි නැවතත් කියන්නේ පරක්කු නොකර ඉක්මනින්ම අයදුම් කරලා වාසනාවන්ත ඊශ්‍රායල් භූමියේ හොටෙල් රැකියාවලට යන සිහිනය සැබෑ කරගන්න කියලා අපි හදවතින්ම සුබ පතනවා. සින්දේශ අපි ඔයගොල්ලන් ඉක්මනින්ම අයදුම් කරගන්න. නැවතත් අලුත් අප්ඩේට් එක්ක අලුත් වීඩියෝවෙන් හමු වෙනතුරු අදට සමුගන්නවා.